දුක කිඳර වාගේ කිව්වොත් කිව්වා පෙම්බරි. හදවත ගෙට ගෙට වගේ පුංචි තරු වෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුග්ගිල මූසිල එකතු වෙලා වැව්වා මගේ වීණා. ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම ඔබට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට ගිමු කිව්වම ඒවා දැම්මා පව්වට උඹේ එක් දවසකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹලාට කෑම ලිව්වා වල අත උඩින්ම කිව්වා නේ මං අතක් කාලා කටවල් දෙකක් උඹ කන. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කෝක කමින් කුක්කා. ඕක තමයි මට දැන ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උන් මේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සන්නේ. උන් කඳ වාගේ මං කඳ මගේ දැක්කම ලෝභයි ආදරේ ආදරේ. මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උක්කුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. ලය හැමදේම දැක්ක දැක්ක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇඩ්ඩි ගහිලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පාටි බෑනා මගේ ළඟ සුදු බෑනා දුක ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන කල්හනි මහ සෝනා අරක්කියා මගේ නෝනා. එම කැස්ස වගේ උඩට පොඩ්ඩක් තට්ටු කරපන් ජානා. ඒ ඔයා මගේ පණ කියලා ඔළුව උඹලා හින්දු කියලා හිටපු එකෙක් ගියා පොඩි පුර ලේන්සුවක් කියලා අතේ යම බත අනලා කට කට මට කවලා අහනකො පුතේ අර උඹේ සුදු නෝනා කියලා දුකයි මචං ගොඩක් ගහ බොන්න හිතුණා අනන්ත වගේ රට්ටු අන ප්‍රශ්න වලට කෝවත් දෙන්න උත්තර ලැජ්ජාවේ සන්තෝසයි ඉතාමත්ම තනි කඩේ උඹ වගේම මාත් බලනවා මංගල කිව්වේ. පොල් මුඩා උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා. මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ ඔවුන් අත නෝනා ගැන මුද්දක් මොන සුන්න ධූලි සුන්න කරන සුන්නන් චුට්ටක් පුදි උත් කපොති පුත්තා උඩයිලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටවුකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා? දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා? උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා. උඹ මව වුස්ස පසු කරේ හදවත ගෙට ගෙට වගේ පුංචි තරු වෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුග්ගිල මූසිල එකතු වෙලා වැව්වා මගේ වීණා. ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම ඔබට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට ගිමු කිව්වම ඒවා දැම්මා පව්වට උඹේ එක් දවසකවත් කිව්වද බොල මං පුන පුන තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මං දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පෙන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටවුකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා? දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා? උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා. උඹ මව වුස්ස පසු කරේ වයසකෙදි දැක්ක දැකපු ගමන් වැදුන බොක්කේ කිපිලි වෙලකට මුල ඉඳන්ම සෙම ඇරියනේ හැක්කේ අන්ද මන්ද වුණා එකි බස් ලොකු බෝලෙන් මගේ උග්ගසීම පටන් ගත්තේ කරේ තිබ්බ මාලෙන්. කල් ගියා ටික ටික ඉර ගෙවුණා එක දෙක. සුදු මූණ පුරතලය හැමදේම දැක්ක දැක්ක මචං උඹට කොහොම මං කියලා ඉවර කරන්නද පල් වෙලා ඇඩ්ඩි ගහිලා මචං චෝර වෙනවා මගේ දුක කොටි පාටි බෑනා මගේ ළඟ සුදු බෑනා දුක ඉඳන් ඔට දාන බව මට හොඳින් පේන කල්හනි මහ සෝනා අරක්කියා මගේ නෝනා. එම කැස්ස වගේ උඩට පොඩ්ඩක් තට්ටු කරපන් ජානා. පිරිමිකම මගේ ගෑණි කියා දේවි. උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි. මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තින්නා වේවි. හොත් තත්තර එන්න කවුද කළේ උත්සාහ? මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ නා පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මංකුඩ්ඩා. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද.. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක් වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය.